ඔර මේ අලවලට ගියේ 114යි. 114 හරි. බී ලූණු වලට 94යි. බී ලූණු වලට 94යි. ඈ අමු මිරිස් වලට මේ 60යි. අමු මිරිස් වලට 60යි. ඔය ඉදිච්ච ඒවයි රුපියල් 50ක් දාමු. චොක්ලට් බිස්කට් එක. චොකලට් පොඩි බිස්කට් එකක්. චොක්ලට්. ඈ ගන්න කරවල හාල් මැස පොඩ්ඩක්. මිරිස් කුඩු, මිරිස් කුඩු. මිරිස් කුඩු. ඔව්. විජය විජය විජය. දෙන්න. විජයගෙන් 50ක්ද 100ක්ද ඕන? කොහෙද මචං? අද දෙන්නේ? ඔව් එන ගම. ඈ? එන ගම. ඇත්තේ? මොනවා ඕන? පොඩි පිටි. පොඩි පිටි කීයක? මිටිය. මිටිය. දෙන්න. කීයද? පොඩි බීඩි මිටිය මට රුපියල් 200ක් දෙන්න. 200ක්. කීයේ වල? වැඩි ඔය. 200 300 400 500 500 600 500 105 එක දෙන්න. හරි හරි. 148. ඈ 140යි මේ මොන මිරිස් කුඩු. රංජි අයියේ මක් හරි ගන්න මේ මනෝලට පඩි ගෙවන්න ඕන අපි. වෙන්න පොත ඔය දැන් යොමු වෙලා කිව්වා සල්ලි හම්බුනේ නැහැ. මේ මනෝ මක් හරි දෙන්න බෑ පාප. ඔව් දෙන්න දෙන්න ඉතින් අපි කොහොම හරි දෙන්න. ඈ හරි හරි නෑ ඉන්න තව ගන්න මේ සබන් ගත්තේ නෑනේ පැන්ඩා බේබි. 1 2 3 4 5 වර්ග පහයි. සන්ලයිට් සන්ලයිට් කැටේ 110යි. ඊට පස්සේ මේ මක්කයි පෙයාස් 145 110ක් දාමු. වෙන පැකේජ්ද දානෝ 197 දාමු. නම්බර් එක කියන්න. දාන්න 197ක් මේ කෝල් නෙමෙයි නේ. ඒ ඩේටා 197 ඩේටා. ඔව්. 198 කෝල්. 0 74යි 74 හරි. 16යි 16 හරි. 80යි 80 හරි. 134. 134. ඔය ඩේටා දෝන. ඔව් ඩේටා. 197. විනාඩි 5න් වැටේ හොඳ. මොනයි සෝයද? සෝය ගන්න ලංකා සෝය කඩු කරලා දෙන්න. හරි අපි යන්නේ. හරි. ආයි හරි හරි. වැටේනේ අපි යනකොට. හරි හරි. ගහනවා. ඔය පැකට් දෙකයි. සෝය පැකට් දෙක 280යි 260ක් දාමු. හරි. එච්චරේ? එතනින් එහාට එතනින් එහාට අමාරුයි නේ. එතනින් එහාට යන්න හැකි. අදට බලමු ආයේ පස්සේ යන්න. මස් කෑල්ලක් අරන් යන්න. 620යි කිලෝ එකම. 500ක් 310. මස් කන්නවත් කමක් නෑ පොතට. සල්ලි තියෙන තාක් මස් කමු. පොතට මස් කන්න. දත් හයිය කාලේ මස් කන්න ඕන තේරෙනවද? කන්න හැකි කාලේ තමයි කියලා වෙන්නේ. එන්න. 260 110 110 කාලා තමයි මේ වෙලා තියෙන්නේ නේ. පාඩුවේ හිටියේ නන්නේ. හරියට හරි. ඔය වගේ. 1008යි. 10 වෙනිදා එකට පඩි. ඔව්. මොකද්ද අංකය ඇවිල්ලා 11. 11 පඩි 15120 1008. 16129. 16129. ජයෙන් ජයම වේවා හොඳේ. ජය තමයි. ඔබට සුබ වේවා දවස ජය වේවා.